පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග 143 ප්‍රකාරව 9 වැනි පාර්ලිමේන්තුවේ සිවිවැනි සභාවාරයේ 20යි 23යි 2යි 10යි සිට සේවය කිරීම පිණිස මතු සඳහන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයන් සභාපති නාමාවලියට ඇතුළත් කිරීමට මා විසින් නම් කර තිබෙන බව පාර්ලිමේන්තුවට දන්වනු කැමැත්තෙමි. කරු වේලු කුමාර් මහන්ත දිසානායක මහතා, ඉම්රාන් මහරූෆ් මහතා, හර්ෂණ රාජකරුණා මහතා, රෝහිණී කුමාරි විජේරත්න මහත්මිය, හේෂා විතානගේ මහතා, කෝකිලා ගුණෝදන මහත්මිය, නීතිඥ ප්‍රේමනාත් සී දොළොවත්ත මහත්මයා, හින්ද වසන්ත යාපා බණ්ඩාර ශානික්‍යන් රාජපුත්‍රන් රාසමාණික්කම් මෙත්තුමා, නීතිඥ මధుර විතානගේ මෙත්තුමා, වීරසුමන වීරසිංහ මෙත්තුමා, සමන්පිය හේරත් මෙත්තුමා, ආචාර්ය හරිණි අමරසූරිය මෙතිණිය, ගරු SMM මුෂාරෆ් මෙත්තුමා. විරුද්ධ පක්ෂයේ නායකවරයා, ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායකවරයා සහ විරුද්ධ පක්ෂයේ ප්‍රධාන සංවිධායකවරයා සමග පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාර්යක සභාවේ සේවය කිරීම සඳහා කරු නීතිඥ නිමල් සිරිපාද සිල්ල මෙත්තුමා, පවිත්‍රා දේවී වන්නියාරච්චි මෙතිණිය, ඩග්ලස් දේවානන්ද මෙත්තුමා, ගරු මහින්ද අමරවීර මෙත්තුමා, කරු ජනාධිපති නිත්‍ය එම් අලි සබ්රි මෙත්තුමා, කරු කංචන විජේසේකර මෙත්තුමා, කරු නසීර් අහමඩ් මෙත්තුමා, කරු චමල් රාජපක්ෂ මෙත්තුමා, කරු ජොන්ස්ටන් ෆොනෑන්ඩ් මෙත්තුමා, කරු ගාමිණී ලොකුගේ මෙතිතුමා, කරු වජිර අබේවර්ධන මෙත්තුමා, කරු සීබී රත්නායක මෙත්තුමා, කරු රෝහිත දෙගුණවර්ධන මෙත්තුමා, නීතිඥ නාමල් රාජපක්ෂ මෙත්තුමා, නීතිඥ සාගර කාරිව සම්මෙත්තුමා. ජේ මුදල් පිළිබඳ කාර්යක සභාවේ සේවය කිරීම සඳහා කරු විදුරු වික්‍රමනායක මෙත්තුමා, ගරු නලින් ෆොනෑන්ඩ් මෙත්තුමා, ගරු ෂෙහාන් සේමසිංහ මෙත්තුමා, ගරු ප්‍රමිත බණ්ඩාර තෙන්නකෝන් මෙත්තුමා, ගරු සීතා අරඹේපොළ මහත්මිය, ආචාර්ය සුරේන් රාඝවන් මෙත්තුමා, අනූප පැස්කුවල් මෙත්තුමා, ජොන්ස්ටන් ෆොනෑන්ඩ් මෙත්තුමා, වජිර අබේවර්ධන මෙත්තුමා, මහින්දානන්ද අලුත්ගමගේ මෙත්තුමා, තුමින්ද දිසානායක මෙත්තුමා, නිමල් ලන්සා මෙත්තුමා, යුකේ සුමිත් උඩුකුඹර මෙත්තුමා, ඉසුරු දොඩංගොඩ මෙත්තුමා, නීතිඥ ප්‍රේමනාත් දොළොවත්ත මෙත්තුමා, ගරු MWF සහන් ප්‍රදීප් පිටාන මෙත්තුමා, නීතිඥ මధుර විතානගේ මෙත්තුමා, මහාචාර්ය රංජිත් බණ්ඩාර මෙත්තුමා. අපි රටේ ආදායම වියදම සමාන කරගන්න නම් අපි මොකද්ද කරන්න ඕනේ කියන එක තමයි එතුමාගේ සම්පූර්ණ ඒ කතාවේ තිබ්බේ. එහෙම නැතුව එතුමා ජනප්‍රිය වෙන්න වෙන දේවල් කිව්වේ නැහැ. හැබැයි ඒකවත් අහන්න මේ විපක්ෂයේ මේ පාර්ලිමේන්තුව තුළ හිටියේ නැහැ. ඒ නිසා අපි කනගාටුව ප්‍රකාශ කරනවා. අර සමහර අය අපි දැකලා තියෙනවා මලකෙවල් වල ඉන්නවා. හැම මලකෙතරම යන අය. ඒ මලකෙතර ගිහිල්ලා එයාගේ රස්සාව මොකද්ද? කයිවාරු ගාන එක. ඒ වගේ තමයි අද ප්‍රධාන විපක්ෂය. ආර්ථික අර්බුදේ විසඳන්නේ කොහොමද කියන එක කතා කරන්නේ. ඩිරෙක්ට් ටැක්ස් එක දාලා වැඩි කරපුවම කවුද එළියට එන්නේ? අපිද? අපේ තියෙන ඔක්කොම කපා ගන්න. හැබැයි මේ රටේ ඇංගිලා හිටපු අය, මේ දීමනා ගත්ත අය, මේ නිවාස තිබුණු අය අපිට වඩා විශාල පිරිසක් ඉඳලා තියෙනවා. දැන් තමයි එළියට එන්නේ. අපි ස්තුති වෙන්න ඕනේ ජනාධිපතිතුමාට. මොකද කිසිම නායකයෙක් මේ වගේ තීන්දුව ගන්නෑ. ජනතාව විමුක්ති පෙරමුණ රටේ මිනිස්සු රවට්ටනවා නම් දිට්ඨ ධම්ම වේදේ කවදා හරි පරිසම් දෙනවා. මුන් ඔක්කොම අනුන්ගෙන් ගන්න. හැබැයි අපි අනුන්ගෙන් ගත්තොත් පගාව. මුන් අනුන්ගෙන් ගත්තොත් සහෝදරයා දෙන්නේ, සහෝදරිය දෙන්නේ. පුදුම කතානේ මේක. හා මම ආරාධනා කරනවා ජනතා විමුක්ති පෙරමුණේ ආණ්ඩු කුමාර දිසානායක මහත්තයාට එන්න ටීවී එකට මා එක්ක ප්‍රසිද්ධ විවාදයකට. මම ආරාධනා කරනවා ආර්ථිකය ගැන කතා කරන්න. මම ආරාධනා කරන පුළුවන් නම් මේ අභියෝගය බාර ගන්න. ගරු කතානායකතුමනි, නිමල් ලන්සා ගරු මන්ත්‍රීතුමා ආණ්ඩු පක්ෂයේ වෙනුවෙන් මෙහි නියෝජනය වේ. තුර ආණ්ඩු පක්ෂයෙන් පස්සේ ආණ්ඩු පක්ෂයටම නැවත කතාවක් යන්න එක නෙවෙයි වෙන්න ඕනේ. විපක්ෂයට කතාවක් කියන එක ආණ්ඩු පක්ෂයෙන් නිවේදිතුමට කරලා දීලා තියෙන්නේ. විපක්ෂයෙන් විපක්ෂයෙන් හිතුමට කාලය දෙන්නේ නැහැ මන් දන්න තරමේ. ඔබතුමාට කාලය ලැබුණේ කොහෙන්ද? මට කාලය ලැබුණේ මූලාසනයේ තීරණය කරන්න ආණ්ඩු පක්ෂෙන් නම් කාලේ දුන්නේ. ආණ්ඩු පක්ෂ කෙනෙකුට නැවත දෙන්න නැතුව විපක්ෂ කෙනෙකුට දෙන්න මට එවලා තියෙන නාමලේඛනය අනුව මේ තමයි මම ඉදිරිපත් කරලා තියෙන්නේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත න්ියුස් YouTube channel එක අදම subscribe කරන්න.